දුවේ පුතේ ඔබලා සියලු දෙනාම අද මම සාදරයෙන් පිළිගන්නවා. මම අද කොටුකොළ සම්බලයක් හදන විදිය කියා දෙන්නයි යන්නේ. කොටුකොළ සම්බලයට වමනා දේවල්. සිහින්ව කපාගත් කොටුකොළ, අවමිරිස් කරල් දෙකක් සිහින්ව කපාගත්ත, රතු ලුණු 10ක් විතර, පොල් සුවල්පයක්, ගම්මිරිස් කුඩු ටිකක්, ලුණු මේ ප්‍රමාණයට කොටුකොළ ප්‍රමාණයට ලුණු, තක්කාලි පඩුවක්, බලකඩ ටිකක්, දෙහි ටිකක්, පොල් හදා ගන්න විදිය බලන්න දැන්. කොටුකොළේ සම්බලේ අනන්නයි හදන්නේ. මේක එච්චර අමාරු දෙයක් නෙවෙයි. කොටුකොළ තියෙනවා නම් මේ විදියට හදා ගන්න හරි ලේසි. මේ කොටුකොළ සම්බලේ කෑවම ගුණයක් තියෙනවා. පීනස් වලට එහෙම හොඳයි. මතක ශක්තිය වර්ධනය වෙන්නත් හොඳයි. කොටුකොළේ සම්බලේ හදාගෙන ඉවරයි දැන්. මේ විදියට හදා ගන්න. කොටුකොළ සම්බලේ හදාගෙන ඉවරයි. ඕගොල්ලෝ දකින්න ඇති. කොටුකොළ සම්බල් ඕගොල්ලොත් මේ විදියට හදාගන්න. හරිම ලේසි. සුද්ධ කරගන්න එක තමයි පොඩ්ඩක් අමාරු. හරිම ලේසි. ඕගොල්ලොත් හදාලා බලන්න. ගෙවත් ඒ කොටුකොළ ටිකක් ඕගොල්ලොත් හිටව ගන්න. අපිත් මේ හිටවපු කොටුකොළ තමයි අද කඩාලා සම්බලයට ගත්තේ. දුවල පුතාලාට බුදු සරණ. මේ වගේ තවත් රසබර දවසක යලි හමු වෙමු.